ලොව අංක 1 කෘෂිකාර්මික රටක් වන ඊශ්‍රායලය කෘෂිකාර්මික වගබිම් වෙනුවෙන් අතිනවීන තාක්ෂණය යොදා ගන්නවා. මෙම සරල උපකරණ ඔවුන්ගේ ආකාරයට ඉංජිනේරුවන් විසින් නිර්මාණය කිරීමට සමත් වී තියෙනවා. මේ හැම නිර්මාණයක්ම අරමුණ ඵලදායට හානියක් නොවන අයුරින් නැවුම් පළතුරු සහ එළවලු පාරිභෝගිකයාට ලබා දීමයි. කෘෂිකර්මාන්තයට අවශ්‍ය වගබිම් නිවැරදිව පිළිවෙලකට ක්‍රමානුකූලව බිම් සකසා වගා කිරීම ඔවුන්ගේ තවත් ප්‍රමුඛ අරමුණක් වී තියෙනවා. 1948 නිදහස් ලැබීමෙන් පසු 1950 දී කෘෂිකර්මාන්තයට නැඹුරු වන විටත් සම්පූර්ණ කාන්දාර භූමියක් වූ ඊශ්‍රායලය ඔවුන් විසින්ම කෘෂිකර්මාන්තයට උචිත පරිදි බිම් සකසා නිර්මාණය කිරීමට සමත් වෙනවා. ඊශ්‍රායලයේ පීටි එක වැවකින් වාර ඉංජිනේරුවන් අධිතාක්ෂණය යටතේ තාක්ෂණික ක්‍රම භාවිතාවෙන් ජලය බෙදා හැරීමට හැකි වන පරිදි බින්දු වාරි මාර්ග ක්‍රමය හඳුන්වා දීම කෘෂිකර්මාන්තයේ තවත් සුවිශේෂ වූ ජයග්‍රහණයක් වෙනවා. වගබිම් තාක්ෂණික විප්ලවයක් කරමින් මේ පෙරලියක් කරන්නට කුසි ඉංජිනේරුවන් ඉතාමත් දක්ෂ ලෙස මෙම තාක්ෂණය උපයෝගී කරගන්නට සමත් වුණා. වගබිම් වලට තාක්ෂණික ක්‍රමෝපායන් උපයෝගී කරගන්නට කුසි ඉංජිනේරුවන් දැක් වූ දායකත්වය කෘෂිකර්මාන්තයේ නව පෙරලියක් එක් කරන්නට ඊශ්‍රායල් වල ගොවි බිම් වලට හැකියාව ලැබුණා. නවීන තාක්ෂණය කෘෂිකර්මාන්තයට ප්‍රයෝජන ගැනීම සඳහා කෘෂි ඉංජිනේරුවන් විසින් විවිධ ක්‍රමෝපායන් උපයෝගී කරගන්න අතර ඉන්දියාවේ අත්දැකීම්ද ඔවුන් මෙරටට අරගෙන විත් ඔවුන්ගේ තාක්ෂණය සමග මුසු කර කෘෂිකර්මාන්තය නගා සිටවන්නට තවත් වෙහෙසුණා. ඔවුන්ගේ ඊළඟ තාක්ෂණය වූයේ චන්ද්‍රිකා තාක්ෂණය සහ ඩ්‍රෝන යාත්‍රා තාක්ෂණය කෘෂිකර්මාන්තයට ලබා දීමයි. තුලින් නිවැරදි දත්තයන් නිවැරදිව හඳුනාගෙන තෙතමනේ අඩු ප්‍රදේශවලට තෙතමනේ ලබා දීම සහ කෘමි උදුරුවලදී සංඥා මගින් කෘමීන්ට බාධා ඇති කිරීමටත් තවත් අපූර්ව උපක්‍රමයක් ඔවුන් යොදාගත්තා. වර්ෂයකට මුළු ලෝකයේම බිලියන 31ක් ආහාර අපතේ යන මොහොතක එය වළක්වා ගැනීමට ඊශ්‍රායල් තාක්ෂණය මනා පිටුවහලක් වුණා. ඇසුරුම් කරන්නේ පිළිබඳ අලුත් ක්‍රම භාවිතාව තුළින් සහ වෙනත් රටවලට ඔවුන්ගේ නිෂ්පාදන හඳුන්වා දීම ලෝකයේ ඉදිරියේ සුවිශේෂ වූ ජයග්‍රහණ ලබා ගැනීමට මේ පුංචි රට සමත් වුණා. අවුරුදු ගණනක ඈත අතීතයක උරුමයක් තියෙන ශ්‍රී ලංකාවටද මේ තාක්ෂණික ක්‍රමෝපායන් ගැළපෙයිද යන්න ඔබත් කල්පනා කර බලන්න. ස්තුතියි.